මේ වීඩියෝ එකකින් අපි කතා කරන්න යන්නේ වෙබ්සයිට් ගැනයි වෙබ් ඇප්ලිකේෂන් ගැනයි. ඉතින් ගොඩක් කට්ටිය මට කමෙන්ට් කරලා තිබ්බා සහ ඒ වගේම මගෙන් කට්ටිය අහලා තිබ්බා මේ වෙබ්සයිට් සහ වෙබ් ඇප්ලිකේෂන් කියලා කියන්නේ දෙකම එකක්ද කියන එක. එහෙම නැත්නම් මේ දෙකේ වෙනසක් තියෙනවද කියන එක. ඉතින් අද වීඩියෝ එකෙන් අපි ඒක ගැන කතා කරමු. ඒත් එක්කම ඔයාලට පොඩි මතක් කිරීමක් කරන්න කැමතියි. මම මීට කලින් වීඩියෝ එකක් කරා ඩොමේන් වෙබ් හොස්ටිං මේ කිසිම දෙයක් නැතුව ඔයාට විනාඩි 5ක් යන්න කලින් ඔයාට අවශ්‍ය කරන වෙබ්සයිට් එකක් මේ කෘත්‍රිම බුද්ධිය පාවිච්චි කරලා ජෙනරේට් කරගන්න හැටි. ඉතින් ඔයා මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් මේ කාඩ් එකේ දාලා තියෙන වීඩියෝ එකකින් ඒක බලන්න. ඔයාට එහෙම අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාට ලේසියෙන් මේක සපුර ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකේ ඔයාලට ආපු ප්‍රශ්නයක් තමයි ඒ වගේ සයිට් එකක් ජෙනරේට් කරගෙන ඒ සයිට් එක පාවිච්චි කරලා ඔයාලට AdSense වලට ඇප්ලයි කරන්න පුළුවන්ද කියන එක. ඒ වගේම SEO වලට පාවිච්චි කරන්න පුළුවන්ද කියන එක. සහ ඔයාට අවශ්‍ය කරන විදිහේ කස්ටම් ඩොමේන් එකක් හරි ප්‍රීමියම් ඩොමේන් එකක් හරි ඔයාට ඒකට ඇඩ් කරගන්න පුළුවන්ද කියන එක. ඉතින් ඒ තුනටම සරලම උත්තරේ තමයි ඔව්. ඔයාට ඒ හැමදේම කරගන්න පුළුවන්. හැබැයි ඔයා මෙන්න මේ ටිකත් මතක තියාගන්න වෙනවා. ඉතින් මේ AI ජෙනරේට් කරලා ඔයාට ආටිකල් ටූල් SEO ටූල්ස් පාවිච්චි කරලා ඔයාට SEO වෙච්ච ආටිකල් එකක් ලේසියෙන්ම ජෙනරේට් කරගන්න පුළුවන්. හැබැයි ඔයාට ඒක Google AdSense වලින් අප්‍රූව් කරයිද කියන එක නම් ප්‍රශ්නයක්. ඉතින් මම නම් හිතන්නේ මේ වගේ AI ටූල් වලින් content generate කරලා හදාගන්න වෙබ්සයිට් වල මේ විදිහට AdSense එකෙන් approval එක දෙයි කියලා. ඉතින් ඒක තමයි පළවෙනි කාරණේ. ඊළඟ එක තමයි මේක SEO කරන්න පුළුවන් කියන එක. ඔව් ඔයා custom domain එකක් add කරොත් එහෙම ඔයාට ලේසියෙන්ම මේක SEO කරන්න පුළුවන් ඒ content එකට අදාළව. ඊළඟ තමයි ඔයාගේම domain එකක් වගේ දෙයක් මේකට add කරන එක හරිද කියලා. ඔව් ඔයාට add කරන්න පුළුවන්. හැබැයි ඔයා කවදාවත් ඔයා generate කරගන්න tool එක තියෙන website එකෙන් ඔයා domain එක purchase කරන්න එපා. මතක ඇතුව ඔයා Cloudflare හරි name chip හරි වෙන කොහෙන් හරි ඔයාගේ domain එක purchase කරලා ඒකට point කරලා පාවිච්චි කරොත් කිසිම ප්‍රශ්නයක් නැහැ. අවසාන වශයෙන් ඔයාට මතක් කරන්න තියෙන මේ point එකේ ඔයා මේ වගේ website එකක් හදන්නේ ඔයාගේ SEO කරන්නවත් ඔයාගේ AdSense apply කරන්නවත් එහෙම නැත්නම් ඔයාගේ domain එක run කරන්නවත් නෙමෙයි. මේ වගේ අපි පාවිච්චි කරන්නේ hosting fee එක, domain fee එක හොයාගන්න අපහසු කරෙන්න. ඔයාට මොකක් හරි දැනටම business එකක් තියෙනවා. එහෙම නැත්නම් ඔයාගේ event එකක් තියෙනවා නම් ඔයාට ලේසියෙන් මේක මිනිස්සු අතරට යවන්න පුළුවන් විදිහක් තමයි මෙන්න මේ වගේ AI tool එකකින් ඔයාට අවශ්‍ය කරන web page එක ඉක්මනට හදාගෙන ඒ දේවල් ප්‍රොමෝට් කරන එක. ඉතින් උදාහරණයක් විදිහට දැනටමත් ඔයාට මොකක් හරි product කීපයක් තියෙනවා. ඉතින් ඔයාගේ product ටික ඔයාට customer කෙනෙක්ට යවන්න ඕනේ. ඉතින් ඔයාට website එකක් දැනටම නැහැ. ඔයාට hosting ගන්න, ඔයාට domain එකක් ගන්න මේවට ඔයාට මුදල් යොදවන්න පුළුවන් තත්ත්වයක් නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ වෙලාවට ඔයාට මේ වගේ දේවල් පාවිච්චි කරලා ලේසියෙන්ම ඔයාගේ product එක දාලා හොඳ description එකක් දාලා ලස්සන page එකක් හදලා ඔයාගේ customers ලාට එවලා එයාලට පෙන්වන්න පුළුවන් මේ තියෙන මගේ product එක කියලා. එහෙම නැත්නම් ඔයාගේ ඉස්කෝලේ හරි ඔයාගේ යුනිවර්සිටි එකේ හරි මොකක් හරි event එකක් තියෙනවා. ඒ event එකට අදාළ විස්තර ටික ඔයාට share කරන්න ඕනේ. ඉතින් ඒකට ඔයාට පුළුවන් මේ වගේ ලස්සන page එකක් හදලා custom එකකින් අපිට මෙයාලගේම subdomain එකක් හම්බ වෙනවා. ඉතින් ඒක නිසා මෙන්න මේ වගේ page එක ලස්සනට ඔයාගේ event එක ගැන විස්තර දාලා ඔයාගේ subdomain එක use කරලා ඔයාට ඔයාගේ event එක ගැන විස්තර කට්ටියත් එක්ක බෙදා ගන්න පුළුවන්. අන්න ඒ වගේ තමයි මේ AI tool වලින් generate කරගත්ත website අපිට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැතෝ මම recommend කරන්නේ මේ AdSense වගේ දේවල් වලට ඔයාගේම domain එකක් මේකෙම purchase කරලා පාවිච්චි කරන එකට මම recommend කරන්නේ නැහැ. ඉතින් ඒ කාරණා මතක තියාගෙන අපි යමු අද වීඩියෝ එකට. ඉතින් වෙබ්සයිට් එකක් ගත්තත් වෙබ් ඇප්ලිකේෂන් එකක් ගත්තත් මේ දෙකම අපිට බලා ගන්න හම්බෙන්නේ අන්තර්ජාලය තුල. ඉතින් මේ දෙකම රන් කරගන්න අපිට අන්තර්ජාල සම්බන්ධතාවය සහ වෙබ් හොස්ටින් එකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම අපිට ඩොමේන් එකකුත් අවශ්‍ය වෙනවා. ඩොමේන් එක හරහා අපිට ලේසියෙන්ම මේ වෙබ් ඇප්ලිකේෂන් එකයි වෙබ්සයිට් එකයි දෙකම ඇක්සස් කරන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් අපි මුලින්ම බලමු මේ වෙබ්සයිට් එකක් කියන්නේ මොකක්ද කියලා. මම හිතනවා ඔයාලා මේ විදිහේ Google, Bing වගේ දේවල් පාවිච්චි කරනවා. ඉතින් මේවට අපි කියන්නේ search engine කියලා. අන්තර්ජාලය පාවිච්චි කරන ගොඩක් කට්ටිය එයාලට අවශ්‍ය කරන දේවල් හොයාගන්නේ මේ Google එක හරහා. ඉතින් මේ Google එක හරහා හොයලා එන result එක එයා ගන්න මෙන්න මේ වෙබ්සයිට් වලින්. ඉතින් වෙබ්සයිට් එකක් කියලා කියන්නේ අපිට අවශ්‍ය කරන ඕන දෙයක් අන්තර්ජාලයට එකතු කරන්න තියෙන හොඳම platform එක. ඉතින් උදාහරණයක් විදිහට ඔයා ගත්තොත් එහෙම ඔයාගේ business එක, ඔයාගේ ඉස්කෝලේ, ඔයාගේ යුනිවර්සිටි එක මේ හැම දෙයක් ගැනම විස්තර අපිට අන්තර්ජාලය හරහා බලා ගන්න පුළුවන් නම් ඒ බලා ගන්න පුළුවන් හැකියාව හම්බෙලා තියෙන්නේ මෙන්න මේ වෙබ්සයිට් වගේ දේවල් හරහා ඒවා අන්තර්ජාලයට එකතු කරපු නිසා. ඉතින් වෙබ්සයිට් එකක් කියලා කියන්නේ එකිනෙකට සමාන වුණු වෙබ් පිටු කීපයක් එකට එකතු කරලා hosting service එකක් කරා ඒවා අප්ලෝඩ් කරලා එක domain name එකකට අතර ගෙනල්ලා අන්තර්ජාලයට එකතු කරන එක තමයි මේ වෙබ්සයිට් එකක් කියලා කියන්නේ. ඉතින් මේකේ වෙබ්සයිට් එකේ මූලික වශයෙන් වෙන්නේ අදාළ ආයතනයක් පිළිබඳව විස්තර අන්තර්ජාලයට එකතු කරන එක. උදාහරණයක් විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේ travel agencies, blogging site, ඒ වගේම news site,
පෝර්ට්ෆෝලියෝ සයිට් අන්න ඒ වගේ දේවල් තමයි මේ වෙබ්සයිට් ගණයට අයත් වෙන්නේ. ඉතින් උදාහරණයක් අපි travel agency එකක් ගත්තොත් එහෙම ඔයාලා දැකලා තියෙන උන්තරම් home page එකක් කියලා තියෙනවා, about page එකක් තියෙනවා, contact us කියලා page එකක් තියෙනවා. ඉතින් home page එකට ගියොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් ඒකේ ගොඩක් විස්තර තියෙනවා. එයාලගේ company එක ගැන මොනවද එයාලා කරලා තියෙන්නේ, එයාලට මොනවද කරන්න පුළුවන්. අන්න ඒ වගේ එයාලා company එක ගැන overview එකක් ගන්න පුළුවන් විදිහට එයාලා home page එක තියෙනවා. ඊට පස්සේ about us එකට ගියාට පස්සේ එයාලගේ පටන් ගත්ත හැටි, එයාලා ගැන විශ්වාසයක් අපිට හදලා තියෙනවා මේ about page එක. contact us එකට ගත්තොත් එහෙම ඒකට ඉම්ප්‍රෙස් වෙච්ච කෙනෙක් ඉන්නවනම් එයාලයි සර්විස් එක ගන්න පුළුවන් කෙනෙක් ඉන්නවනම් මේ contact us කියන page එක අර ඇවිල්ලා එයාලගේ contact details අරගෙන එයාලට සම්බන්ධතාවය ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය කරන ඕනම විස්තරයක් අන්තර්ජාලයට එකතු කරන්න ඕන නම් අපි ඒකට කියනවා වෙබ්සයිට් එකක් කියලා. ඉතින් වෙබ්සයිට් එක ලොකු ගොඩාක් ෆන්ක්ෂනලිටිස් නෑ. මේවා ඉක්මනටම හදාගන්න පුළුවන්. අපි ඉස්සරහට බලමු මේ වගේ ඒවා හදාගන්න පුළුවන් කොහොමද කියලා. එතකොට වෙබ් ඇප්ලිකේෂන් එකකින් මේක වෙනස් වෙන්නේ කොහොමද කියන එක අපි ඉස්සරහට කතා කරමු. අපි දැන් බලමු වෙබ් ඇප්ලිකේෂන් එකක් කියන්නේ මොකක්ද කියලා. වෙබ් ඇප්ලිකේෂන් එකක් කියලා කියන්නේ වෙබ් බ්‍රවුසර් එක හරහා භාවිතා කරන software එකක්. ඔයාලා අහලා ඇති web based software කියලා කියන්නේ අන්න ඒව තමයි මේ web application කියලා කියන්නේ. ඉතින් මේක අනිවාර්යෙන් functional part එකක් තියෙනවා. මේවා හදන්න ලේසි නෑ. මේකට අනිවාර්යෙන්ම requirement analysis කරලා software development like circle එක අනිවාර්යෙන් follow කරන්න ඕනේ. ඉතින් ඔයාලා දැකලා ඇති ඕන තරම් e-commerce site, Daras, eBay වගේ site, එතකොට social media platforms තියෙනවා, YouTube, Facebook අන්න ඒ වගේ ඒවා. එතකොට online banking system, ඔයාට bank එකේ ඔයාගේ banking කටයුතු කරගන්න applications, මේවා ඔක්කොම web application යටතේ තමයි මේ ඔක්කොම තියෙන්නේ. එතකොට මේකට මේ web application වලින් අනිවාර්යෙන් හැමෝටම service එකක් හම්බ වෙනවා. එතකොට ඒ service එක ගන්න කැමති usersලා විතරයි මේ web application එක පාවිච්චි කරන්නේ. ඉතින් අනිවාර්යෙන් web application එකක් හදද්දී අනිවාර්යෙන් development structure එකක් follow කරන්න වෙනවා. අනිවාර්යෙන් software development life cycle එක පාවිච්චි කරන්න වෙනවා. ඉතින් මේ ඔක්කොම තියාගෙන තමයි මෙන්න මේ web applications කියනවා නිර්මාණය වෙන්නේ. ඉතින් අය බලමු මේවා හදාගන්නේ කොහොමද කියලා. website එකක් develop කරගන්න අපිට ගොඩක් වෙලාවට ඕන වෙනවා. අනිවාර්යෙන් අපි website එකක් හදද්දී SEO techniques apply කරන්න ඕනේ. ඒ වගේම අපිට web design වල තියෙනවා web design principles කියලා. අන්න ඒවා අනිවාර්යෙන් follow කරන්න ඕනේ. ඉතින් ඒවා ලොකු දේවල් නෙමෙයි. ඕන කෙනෙක්ට හෙව්වොත් ගන්න පුළුවන්. එතකොට හරිම ලේසි දේවල්. උදාහරණයක් විදිහට WordPress, Joomla වගේ දේවල් පාවිච්චි කරලා ඔයාට ලේසියෙන්ම මේ වෙබ්සයිට් එකක් හදාගන්න පුළුවන්. ඒ වගේම ඔයාට Blogspot කියලා දන්නවා ඇති. නැත්නම් Google Page වගේ ඒවා පාවිච්චි කරලා ඔයාගේ business එකට නැත්නම් ඔයාගේ institute එකට ඔයාගේ classes වලට ඔයාගේ event එකකට වගේ දේවල් වලට ලේසියෙන්ම මේ වෙබ්සයිට් එකක් කියන එක හදාගන්න පුළුවන්. ඉතින් මේවා SEO කරන්න හරි ලේසි. දැන් ඕන තරම් tool තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ දේවල් පාවිච්චි කරලා ඔයාලට වෙබ්සයිට් එකක් හදාගන්න පුළුවන්. නමුත් අපි වෙබ් ඇප් එකක් ගත්තොත් අපිට එහෙම කරන්න බෑ. අනිවාර්යෙන් අපිට software development architecture එකක් follow කරන්න වෙනවා. ඉතින් ගොඩක් වෙලාවට මේ web application වලට client server architecture කියන එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට කැමති එකක් පාවිච්චි කරන්න පුළුවන්. වගේ ප්‍රොජෙක්ට් එක අනුව. ඉතින් මේකේ UX UI part එකක් තියෙනවා අනිවාර්යයෙන්ම web application එක. එතකොට මේකේ security එක අපි බලන්න ඕනේ. ගොඩක් අපි ඒ ගැන research කරන්න ඕනේ. ගොඩක් testing කරන්න ඕනේ මේ security එක ගැන web application එකක. මොකද ගොඩක් usersලා log වෙනවා සහ transaction වගේ දේවල් real time data process කරන නිසා. web app එකක් develop කරද්දී ටිකක් ලොකු process එකක් තියෙනවා. ඉතින් උදාහරණයක් විදිහට නැත්නම් web app එකක් develop කරද්දී අපිට Node.js, PHP වගේ දේවල් පාවිච්චි කරලා අපිට හදාගන්න පුළුවන්. ඉතින් ඒවට දැන් web application develop කරන ගොඩක් framework තියෙනවා. ASP.NET ලගේ ඒ framework එකක් තියෙනවා. ඒ වගේ framework කීපයක් තියෙනවා මේ web application develop කරන්න. ඉතින් ඒ වගේ දේවල් පාවිච්චි කරලා මේ software development architecture එකක් පාවිච්චි කරලා ලේසියෙන්ම web app එකක් develop කරගන්නත් පුළුවන්. මේ දෙකෙන් මොකක් හදුවත් අනිවාර්යෙන් testing and deploy testing කරන්න ඕනේ. testing කරලා අන්තිමේදී අන්තර්ජාලයට deploy කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ මම හිතනවා ඔයාලා වීඩියෝ එකෙන් යම් කිසි දෙයක් ඉගෙන ගන්න නැති කියලා මේ වෙබ්සයිට් සහ වෙබ් ඇප්ලිකේෂන් ගැන. ඉතින් වීඩියෝ එක අවසානයේ මම ඔයාලට කියන්න කැමතියි ඔයා Google AdSense වගේ ටාගට් කරලා ආටිකල් ලියනවා නම් ඒ වගේ දෙයක් කරනවා අනිවාර්යෙන් WordPress වගේ එකක් පාවිච්චි කරන්න. ඒවා ගොඩාක් ඔයාලට සපෝට් කරනවා ඔයාගේ content SEO කරන්න. ඒ වගේම හරිම ලේසි WordPress වලින් වැඩ කරන එක. ඉතින් ඔයා ඉන්ටර්නෙට් එකේ බැලුවොත් එහෙම YouTube එකේ බැලුවොත් එහෙම ඕන තරම් WordPress site හදන හැටි බලා ගන්න පුළුවන්. ඉතින් හරිම ලේසි ඒක. ඉතින් අර AI වලින් ජෙනරේට් කරන වෙබ්සයිට් පාවිච්චි කරන්න එපා. ඒ වගේ දේවල් වලට කවදාවත් මම රෙකමන්ඩ් කරන්නේ WordPress වගේ සයිට් එකක් හදාගෙන ඔයාගේම සර්වර් එක හොස්ට් කරගෙන ඔයාගේ ජර්නි එක පටන් ගන්න කියලා. මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමති නම් channel එක subscribe කරලා ඊළඟ වීඩියෝ එකකින් අපි හම්බ වෙමු.